අයිබෝවන් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Red Box YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදන්න යන්නේ මේ වගේ ලස්සන wall hanger එකක්. අපි බලමු මේකට ඕන කරන දේවල් මොනවද කියලා. මේ වගේ කහ පාට, කොළ පාට A4 කොළ, ඒ වගේම පත්තර කොළයක්, ඒ වගේම Red Box නිෂ්පාදනයේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මේ වගේ feathers, ඒ වගේම ice, ඒ වගේම මේ වගේ ලස්සන ෆෙල් පේපර් වලින් කපපු මල්, ඒ වගේම තව පොඩි රතු පාටින් බිසල් බෝඩ් කෑල්ලක්, ඒ වගේම අපිට ඕන වෙනවා මේ වගේ රවුමක්. මම ඒක උතාගෙන තියෙනවා කොළ වලින්. මේක ඔයගලන්ට ගෙදර තියෙන පියනකින් වගේ එකකින් කපා ගන්න පුළුවන්. අපි මුලින්ම කුරුලව හදාගන්න යන්නේ. ඒකට මම මේ වගේ පත්තර කොළෙන් ගුලි දෙකක් හදාගෙන තියෙනවා. මේ වගේ ටිකක් ලොකුවට හේකුයි, එයාගේ ඔළුවට ටිකක් පොඩි හේකුයි. ඔයගලන්ට මේක වෙනුවට විතර කටුවක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් මේ කොළ ගුලි දෙක කහ පාට A4 වලින් කවර් කරගන්න තමයි යන්නේ. මේ විදිහට ගම් ගාලා අපි මේ කොළ බෝල දෙක කවර් කරගමු. මේ වගේ ලොකු එකයි ඊට පස්සේ අපි පොඩි එකක් ඒ විදිහටම කවර් කරගන්නවා. ඊට පස්සේ අපි මේ වගේ එයාගේ ඔළුව හිටින විදිහට මේ වගේ මෙතනට අලව ගන්නයි ඕනේ. හරි, දැන් අපි මේ අලවගත්ත කුරුල්ලට මේ කවර් වෙන්න අපි මේ වගේ ලස්සන පිහාටු අලව ගන්න ඕනේ. මම අරගෙන තියෙන කහ පාට ඔයගලන්ට කැමති පාටකින් මේ කුරුල්ලව හදා ගන්න පුළුවන්. මේ විදිහට පිහාටු අලවලා එයාව කවර් කරගන්න ඕනේ. අපි බලමු යාගේ හොටහ කපාගන්නේ කොහොමද කියලා. මේ වගේ අපි ගත්ත රතු බිසල් බෝඩ් කෑල්ලෙන් මේ වගේ කපාගෙන ඒක අපි පොඩි කෝන් එකක් වගේ මෙහෙම නවල හදා ගන්නවා. මේ වගේ හදාගත්ත හොට තමයි අපි යාට අලව ගන්න ඕනේ. මේ තේන්නේ අපි මේ විදිහට ඉවර කරගත්ත කුරුල්ලා මම දැන් මේ වගේ පිහාටු අලවලා මේ වගේ යගේ හොටත් අලවගෙන තියෙනවා. ඒ වගේම පොඩි ඇස් දෙකකුත් මේ වගේ අලව ගන්න. අපි දැන් මෙයාව පැත්තකින් තියලා බලමු යාගේ රවුම ලස්සනට කොහොමද හදාගන්නේ කියලා. මේ මම ගත්ත රවුම කොළ පාට A4 වලින් කවර් කරගෙන තියෙනවා. දැන් මේක ලස්සන කරගන්න අපි මේ වගේ පාට මල් ටිකක් මම අරන් තියෙනවා. ඔයගලන්ට කැමති පාටකින් පාට මල් අරගන්න පුළුවන්. මම ගත්ත මල් 6ක්. අපි බලමු දැන් මේ රවුම දිගට මම කොළත් එක්කම මල් අලව ගන්න යන්නේ. මේ වගේ කොළේකුයි මලකුයි අලව ගන්න. එක පැත්තකට මම 3ක් අලව ගන්නවා. මේ විදිහට රවුම මම ඉවර කරගෙන තියෙනවා. අපි දැන් කුරුල්ලව අලව ගන්නයි යන්නේ. මම ඩබල් සයිඩ් ටේප් එකක් මැද්දෙන් ඇලෙව්වා. එතකොට ලේසිය කුරුල්ලව අලව ගන්න. මේ විදිහට අපි ආව මේ තියෙන අපි ඉවර කරගත්ත ලස්සන wall hanger එක. මේ වගේ ලස්සන hand work අපිත් එක්ක එකතු වෙලා හිටියොත් ඔයගලන්ට දිගටම හදා ගන්න පුළුවන්. අපේ YouTube channel එක subscribe කරලා like කරලා share කරන්න.